ජජස්ලගේ ඩිසිෂන් එක එනකන් කතා බහ කරගෙන ඉන්න ගමන් තමයි මම එකපාරටම කිසිම දෙයක් දන්නේ නැහැ ඇදගෙන වැටුණා. මට වැටෙනවා මතකත් නැහැ ડોක්ටර්. මං ආපහු කළුබෝවිල ඉස්පිරිතාලේ තමයි මම අවදි වුණේ. මගේ හස්බන්ඩ් එක ඉස්සෙල්ලාම දුවගෙන ගිහිල්ලා එයා ළඟට ගියායින් පස්සේ මට ඉක්මනට එන්න කියලා කතා කළා. ඒ හින්දා මම ඉමීඩියට්ලි CPR දෙන්න පටන් ගත්තා. ඒ වෙලෙම කෑ ගැහුවා මේ ડોක්ටර් ප්ලීස් ඉක්මනට ડોක්ටර් කෙනෙක් එන්න කියලා හිතේට. දවත් තෙරපුම සහ કૃතිම ශ්වසනය දුන්නා. අපි ඇම්බියුලන්ස් එකේ යන අතරේදී මේ හදවත් තෙරපීම දිගටම කරා. අපේ ජීවිතේ හරිම පුදුමාකාර දෙයක්. මරණය අපි වෙත කොයි වෙලේ ළඟා වෙනවද කියලා අපි දන්නේ නැහැ. ඒක පූජා ස්ථානයක් වෙන්න පුළුවන්. මුස්ලිම් පල්ලියක් වෙන්න පුළුවන්. පන්සලක් වෙන්න පුළුවන්. කෝවිලක් වෙන්න පුළුවන්. අපි කාට කොයි වෙලේ මේ වගේ දෙයකට මුහුණ දෙන්න වේද කියලා අපි දන්නේ නැහැ. අද අපි කතා කරන්න යන්නේ අපේ හදවත හදිසියෙන් අතර වුණොත් ඕනෙම තැනක අපි කොහොමද ඒකට මුහුණ දෙන්නේ? අපි කොහොමද ඒ වගේ කෙනෙක්ගේ ජීවිතේ බේරගන්නේ කියන එක ගැනයි. අයිබෝවන් මම නිර්වින්දන විශේෂඥ වෛද්‍ය නිල්මිනී විජේසූරිය. මම ශ්‍රී ලංකා පුනර්ජීවන කවුන්සිලේ වර්තමාන සභාපති ලෙස කටයුතු කරනවා. අද අපි ඔබට කතා කරන්න යන්නේ ඊටාම භයානක අවස්ථාවකට මුහුණ දුන් කෙනෙක් ජීවිතය අහිමි වෙන්න ගිය රිචඩ් ඔල්ගසේකර මහත්මයා ඒ අවස්ථාවට මුහුණ දුන්නේ කොහොමද? එතුමාගේ ජීවිතය මේ මිහිපිට සිටින දෙවියන් වගේ මිනිසුන් විසින් පැමිණ ඒ බේරාගත් හැටිත් ඔබ වෙත අපි අද දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. හදවත කියන එක සාමාන්‍යයෙන් දවසකට ලක්ෂ වාරයක් විතර ගැහෙනවා. මේ හදවත හදිසියවත් නතර වුණොත් අපිට අපේ ජීවිතය විනාඩි 3ක් 5ක් අතර කාලයක් තුල යම්කිසි ප්‍රථමාධාරයක් ලැබුණේ නැත්නම් අහිමි වෙනවා. ඉතින් මේ වගේ භයානක තත්යකට මුහුණ දුන්න රිචඩ් ඔල්ගසේකර මහත්මයා අප සමග ඔහුගේ අත්දැකීම බෙදා ගන්න සූදානම්. අපි මහත්තයාට බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වගේ අවස්ථාවකට අපිත් එක්ක සහභාගී වෙන්න කැමති වීම ගැන. අයිබෝන් රිචඩ් මහත්තයා. අයිබෝන් ડોක්ටර් නිර්මිනී. බොහොම ස්තුතියි අපේ වැඩසටහනට අද සහභාගී වුණ එක ගැන. මට ආරංචි වුණා ඔයා මොහොම භයානක අවස්ථාවකට මුහුණ දුන්න කියලා මේ පල්ලිය භූමිය තුල. ඉතින් අපිට ඒ ගැන පොඩි හැඳින්වීමක් කරලා මේ අපේ අහගෙන ඉන්න අයට දැනුවත් කරන්න පුළුවන් ද එදා මොකද්ද ඔයාට උනේ මොකද්ද වෙච්ච සිද්ධිය කොහොමද උනේ කියන එක ගැන? ඔව් ડોක්ටර් එදා මේ පල්ලියේ ප්‍රෝග්‍රෑම් එකක් තිබ්බා. අපි පවුල පිටින්ම සහභාගී වෙලා ඉන්නකොට මේ ඉවෙන්ට් එකක් කරලා අපි ජජස්ලගේ ඩිසිෂන් එක එනකන් කතා බහ කරගෙන ඉන්න ගමන් තමයි මම එකපාරටම කිසිම දෙයක් දන්නේ නැහැ ඇදගෙන වැටුණා. මේ පල්ලියේ වයිෆුයි තව කපල් එකක් එක කතා කර කර ඉන්න ගමන් ඇදගෙන වැටුණා. ඔයාට මතක එච්චරයි. මට මතක එච්චරයි. ඒතර ඔයාට මොකක් හරි ඊට ඉස්සෙල්ලා කලන්තයක්, කැරකවිල්ලක්, පපුවේ වේදනාවක් ඒ වගේ මොකුත් දැනුන්නේ නැද්ද කිසිම දෙයක්? මේ සිම්ප්ටම්ස් එකක් ඒ වෙලාවේ නම් දැනුන්නේ නැහැ. එතකොට මීට ඉස්සර ඔයාට මොනවා හරි පපුවේ ආබාධයක්, හෘදයාබාධයක් හැදිලා හරි මොනවා හරි වෙලා තියෙනවද? ඔව් ડોක්ටර් මොකද මේ කිව්වොත් 2016 ෆස්ට් heart attack එක මට හැදිලා මම මෙඩිසින් අරගෙන ඉන්න ගමන් තමයි 2020 ආපහු heart attack එකක් හැදිලා ඒ වෙලාවේ open heart surgery එකක් කරා 2020. ඊට පස්සේ මේ තුන්වෙනි වතාවට තමයි මේ සැරේ ඒ කලින් සැරේ දෙකේම මට මේ පපුවේ කැක්කුමක් වේදනාවක් දැනුණා. මෙදා සැරේ නම් කිසිම වේදනාවක් කිසිම දෙයක් මට දැනුනේ නැහැ ඒක. හොඳයි. එතකොට දැන් ඔයාට දැන් සිහිය නැති වුණා කියලා ඔයා දන්නේ නැහැ. ඔයා ඉස්සෙල්ලාම ඔයාට සිහිය එනකොට මේ අවස්ථාවෙන් පස්සේ කොතනද ඔයා හිටියේ? ඔයාට මොනවද මතක? ඒ වෙලේ ඔයාට මොනවා හරි දැඩි ශාරීරික හරි මානසික පීඩාවක් වගේ දැනුණාද? මට වැටෙනවා මතකත් නැහැ ડોක්ටර්. මං ආපහු කළුබෝවිල ඉස්පිරිතාලේ තමයි මම අවදි වුණේ. සාමාන්‍ය වාට්ටුවකද නැත්නම් දැඩි සත්කාරයකගේද? සාමාන්‍ය වාට්ටුවක. සාමාන්‍ය වාට්ටුවකට යනකම් ඔයාට මතක නැහැ. මතක නැහැ. හොඳයි. මම දැඩි සත්කාරයකගේ දවස් දෙකක්ද තුනක්ද ඉඳලා තියෙනවා. හැබැයි මට ඒකේ කිසි දෙයක් ඔයාට මතක නැහැ. හොඳයි. අයිබෝන් සමන්වලි. අයිබෝන්. ඔයා මට ආරංචි වුණා මේ මිස්ටර් රිචඩ්ගේ ජීවිතේ බේරගන්න ලොකු බැරෑරුම් කර්තව්‍යක යෙදුණයි කියලා. ඔයා මේ වෛද්‍ය වෘත්තියට සම්බන්ධයක් තියෙනවද? ඔයා ගැන පොඩ්ඩක් අපිට කියන්න පුළුවන්ද? ඔව් මම දකුණු කොළඹ ශික්ෂණ රෝහලේ හෙද නිලධාරියක් විදිහට තමයි වැඩ කරන්නේ. මම ඇත්තටම කාඩියොලොජි යුනිට් එකේ තමයි වැඩ කරන්නේ. කියන්නේ හෘද රෝග ඒකකේ. ඔව්.
ඒක වඩාත් හොඳයි. ඔය කියන්නේ මේ ගැන හොඳට දැනුවත් වෙලා ඉන්න ඇති. ඉතින් අපිට පොඩි ඔයාගේ විස්තරයක් කියන්න පුළුවන්ද? එදා මේ අත්දැකීම ඔයත් මේ පල්ලියේ වැඩසටහනට සහභාගී වෙලා හිටියද? කොහොමද ඔයා මේකට සම්බන්ධ වුණේ කියලා? ඔව් මමත් එදා මගේ පවුලේ අයත් මෙම වැඩසටහනට සහභාගී වුණා. අපි වැඩසටහනට සහභාගී වෙමින් ඉන්න අතරතුර එක්තරා ඉවෙන්ට් එකක් තිබුණා. ඒ ඉවෙන්ට් එකට මෙම මිස්ටර් රිචඩ් නුයි යාගේ වයිෆ් නුයි සහභාගී වෙලා හිටියා. එකවරම මිස්ටර් රිචඩ් කියලා මම ඇත්තටම දන්නේ නැහැ. ඔයා දැනන් හිටියේ නෑ කවුද කියලා. එකවරම පුද්ගලයෙක් ඇදගෙන වැටෙනවා තමයි අපි දැක්කේ. මගේ හස්බන්ඩ් එක ඉස්සෙල්ලාම දුවගෙන ගිහිල්ලා එයා ළඟට ගියායින් පස්සේ මට ඉක්මනට එන්න කියලා කතා කළා. මම එතකොට එතෙන්ට ගියා. ගියාට පස්සේ මම දැක්කා කෙනෙක් වැටිලා ඉන්නවා. මම කතා කරා මිස්ටර් රිචඩ් කියලා කතා කරා. මොකද මට ඇහුණා එයාගේ වයිෆ් කතා කරනවා රිචඩ් කියලා. ඒ හින්දා මම කතා කළා. එයා කිසි රෙස්පොන්ඩ් එකක් කරේ නැහැ. ප්‍රතිචාරය දැක්ුවේ නැහැ. ප්‍රතිචාර දැක්ුවේ නැහැ. ඊට පස්සේ මම මගේ අත්දැකීම් වලට අනුව මම පල්ස් බැලුවා යාගේ සහ බ්‍රීදින් තියනවාද කියලා බැලුවා. නමුත් ඒවත් මුකුත් තිබුණේ නැති නිසා මට දැනුණා එතන ඇරෙස්ට් එකක් වෙලා තියෙනවා කියලා. හෘද වස්තු නතර වෙලා කියලා තියෙනවා දැනුණා. ඒ හින්දා මම ඉමීඩියට්ලි CPR දෙන්න පටන් ගත්තා. එතකොට මම CPR දෙමින් ඉන්නකොට එතෙන්ට ආව තව ડોක්ටර්ස්ලා දෙන්නෙක් ඉඳලා තියෙනවා පල්ලියේ. ඔයා දැනන් හිටියේ නැහැ. ඒ දෙන්නත් එතෙන්ට දුවගෙන ආවා. ඊට පස්සේ අපි ඉතින් මාරුවෙන් මාරුවට ඇම්බියුලන්ස් එකක් එනකම්ම CPR කන්ටිනියු කරා. ඇම්බියුලන්ස් එකේ සාමාන්‍ය කොච්චර විතර වෙලා ගියාද? විනාඩි 20ක් විතර විනාඩි 20ක් විතර ගියා. හොඳයි. අයිබෝන් ඩොක්ටර් මාරි ෆර්නෑන්ඩෝ. බොහොම සතුටුයි ඔයා මේ අද අපි කරන වැඩසටහනට සහභාගී වීම ගැන. මම හිතන්නේ ඔයත් මේ භයංකර අවස්ථාවට මුහුණ දුන්නා. ඔයාගේ ඇත්තටම වෛද්‍යවරියක් විදිහට නිර්වින්දන විශේෂඥ වෛද්‍යවරියක් මම දන්න විදිහට මාරි ෆර්නෑන්ඩෝ. ඔව්. ඒතර එදා දවස ගැන අපිට පොඩ්ඩක් විස්තර කියන්න පුළුවන්ද? ඔව් එදා දවස අපේ දේවස්ථානයේ මේ ෆැමිලි ඩේ එක තිබුණ දවස මම නිර්වින්දන වෛද්‍යවරියක් ඒ වගේම තවත් වෛද්‍යවරියෙක් හිටිය නිර්වින්දන වෛද්‍යවරියෙක්ම ඩොක්ටර් පීටර් අපි දෙන්නාට මේ ෆැමිලි ඩේ එකට සහභාගී වනවාට අමතරව තව රාජකාරියක් පැවරිලා තිබුණා. ඒක තමයි හදිසි සෞඛ්‍ය ප්‍රතිකාරයක් කාට හරි අවශ්‍ය වුණොත් ඒක ලබා දීම. එක මොහොතකදී අපි දෙන්නම දැක්කා එක්කෙනෙක් බිම වැටිලා ඉන්නවා, තව කෙනෙක් කාඩියක් මසාජ් ඒ කියන්නේ හදවත තෙරපුම කරනවා. ඒ වෙලෙම කෑ ගැහුවා මේ ડોක්ටර් ප්ලීස් ඉක්මනට ડોක්ටර් කෙනෙක් එන්න කියලා එතෙට. එතකොට අපි ඉක්මනට සුවසැරිය 1990 ඇම්බියුලන්ස් එකට කතා කරලා එතෙන්ට ගියා. ඊට පස්සේ අපි තුන් දෙනාම එතන හදවත් තෙරපුම දිදී හිටියේ කලබෝවිල වැඩ කරන හෙදියක් සමන්මලි එයයි ડોක්ටර් පීටයි මමයි අපි තුන් දෙනා මාරුවෙන් මාරුවට මේ හදවත් තෙරපුම සහ કૃතිම ශ්වසනය දුන්නා. ඒ අතරේදී ඇම්බියුලන්ස් එකත් ආවා. ඊට පස්සේ අපි මිස්ටර් රිචඩ්ව ඇම්බියුලන්ස් එකට අරගත්තා. අපි යනවත් එක්කම පාද ඒ හිටපු මේ කට්ටිය ඔක්කොමත්ම එකතු කරගෙන මේ මිස්ටර් රිචඩ් වෙනුවෙන් යාඥා කරලා තියෙනවා. ඒ යාඥාවෙන් දෙවියන් වහන්සේගේ ආරක්ෂාව මිස්ටර් රිචඩ්ට ලැබුණා. අපි ඇම්බියුලන්ස් එකේ යන අතරේදී මේ හදවත් තෙරපීම දිගටම කරා ડોක්ටර් පීටයි ඇම්බියුලන්ස් එකේ හිටපු සේවකයෙකුයි පැරාමෙඩික් කෙනෙකුයි දෙන්න දිගටම කරා. මම කරේ හුස්ම ගැනීම ඔක්සිජන් දීම සහ හුස්ම ගැනීම බලා ගන්න එක. ඒ අතරේදී ඇම්බියුලන්ස් එකේ තිබුණා ඔටෝමේටඩ් ඩිෆිබ්‍රිලේටර් ඒ කියන්නේ අර විද්‍යුත් කම්පන දෙන යන්ත්‍රයක්. එතකොට අපි ඒකත් මේ පැරාමෙඩික්ට කියලා මිස්ටර් රිචඩ්ට ඒක සවි කරා. ඒ යන අතරමඟදී ඒකෙන් විද්‍යුත් කම්පන දෙකක් ඒ කියන්නේ ෂොක්ස් දෙකක් මිස්ටර් රිචඩ්ට ලබා දුන්නා. අපි කලබෝවිල හොස්පිටල් එකට යනකොට එයාගේ නාඩි වැටීම තරමක් දුරට පටන් අරගෙන තිබුණා. ඊට පස්සේ අපි එතන හදිසි සත්කාර එකකයට මිස්ටර් රිචඩ්ව බාර දුන්නා. එතන එයාට අවශ්‍ය ප්‍රතිකාර ලබා දීලා මිස්ටර් රිචඩ්ව දැඩි සත්කාර එකකයට ඒගොල්ලන් යොමු කරලා තිබුණා. ඉතින් අපි බලමු දැන් මිස්ටර් රිචඩ් මේ වගේ භයානක අවස්ථාවකට මුහුණ දීලා ඒකෙන් ජීවිතේ ගලවගෙන දැන් කොහොමද එයා සාමාන්‍ය ජීවිතයක් ගත කරනවද මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා. ඇත්තටම කළුබෝවිල රෝහලේ හෘද රෝග ඒකකයට එයා ඊට පස්සේ ඇතුල් කරලා ICD කියලා පොඩි මැෂින් එකක් තියෙනවා හෘදයට ස්වයංක්‍රීයව විද්‍යුත් කම්පනයක් දෙන්න පුළුවන්. නැවත මේ වගේ අවස්ථාවක් ආවොත් ඒ වගේ යන්ත්‍රයක් සවි කරලා තමයි එයාව ගෙදර යවලා තියෙන්නේ. ඉතින් අපි අහලා බලමු මිස්ටර් රිචඩ්ට දැන් කොහොමද එයාට දැනෙන්නේ කියලා. ડોක්ටර් අත වශයෙන්ම මම දැන් සාමාන්‍ය ජීවිතයක් ගත කරනවා. ඒකට මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා
සමන් මලීටයි ඩොක්ටර් මාරිටයි ඩොක්ටර් පීටර්ටයි එදා ඒගොල්ලන් මං වෙනුවෙන් කරපු දේවල් නිසා තමයි අද මං ජීවිතුන් අතර ඉන්නේ. ගොඩාක් සන්තෝසයි, ගොඩාක් ස්තුතිවන්ත වෙනවා එදා ඕගොල්ලන් ඒ දේවල් කරපු නිසා තමයි අද මම මෙතන ඉන්නේ. ඉතින් මම දැන් නම් සාමාන්‍ය ජීවිතයක් ගත කරනවා ડોක්ටර්. රස්සාවටත් යනවා. මේ කිසිම වෙනසක් මට ඇත්තටම දැනෙන්නේ නැහැ. නමුත් ටිකක් එන්ට තමයි ඉතින් වැඩ කටයුතු කරන්නේ. කරගෙන යනවා. එතකොට මං හිතන්නේ අපි මේ දේවස්ථානයේ ඔයාට දෙවියන්ගේ ආශිර්වාදයක් ලැබෙන්න ඇති. ඒ වගේම ෆාදර්ගේ යාඥාවලේ හැමදේම ඔයාට උදව් වෙන්න ඇති ඔයාගේ ජීවිතේ බේරා ගන්න. හරියම ડોක්ටර් මොකද මේ මම දන්නවා මම නිතරම පල්ලියට එන කෙනෙක්. දෙවියන්ගේ පිහිට එදා මට මේගොල්ලන් හරහා ලැබුණා කියලා තමයි මම විශ්වාස කරන්නේ. දෙවියන් මිනිස් වේශයෙන් ඇවිල්ලා ඔයාව බේරගත්තා. හොඳයි. එහෙනම් මේ වගේ හදිසි අවස්ථාවක් වුණොත් කෙනෙක්ගේ ජීවිතේ බේරගන්න අපේ දැනුවත්භාවය ඉතාම වැදගත්. මේකට හදිසි ප්‍රතිකාරය කරන්නට අපි මූලික ජීවිතාරක්ෂක ක්‍රමය කියලා අපි කියනවා. එහෙම නැත්නම් CPR ඉංග්‍රීසියෙන් basic life support. ඉතින් මිස්ටර් රිචඩ්ගේ වාසනාවට නිර්වින්දන වෛද්‍යවරු දෙදෙනෙකුත් කාඩියොලොජි එහෙම නැත්නම් හෘද රෝග ඒකකයේ වැඩ කරන හෙද නිලධාරියෙකුත් තුන් දෙනාම මෙතන හිටියේ අහම්බයක් වෙන්න බෑ. ඉතින් ඒක නිසා ඒ සියල්ලම මිස්ටර් රිචඩ්ට එයාගේ ජීවිතේ නැවත ලබා ගන්නට උදව් වුණා. ඉතින් අපි හැමෝම මේ පියවර ටික දැනගෙන හදිසි අවස්ථාවක් වුණොත් කොහොමද කෙනෙකුගේ ජීවිතේ බේරාගන්නේ කියන එක ඉගෙන ගන්න එක ඉතාම වැදගත්. බොහොම ස්තුතියි.